කාර් ඩ්‍රිෆ්ටින් ලෝකයේ ජනප්‍රිය තවත් ක්‍රීඩාවක්. හැබැයි අපේ රටේ කාර් ඩ්‍රිෆ්ටින් කරන්නවත් කරනවා දකින්නවත් තවමත් අපිට අවස්ථාව උදා වෙලා නැහැ. හේතුව තමයි තවමත් අපේ රටේ මේ ක්‍රීඩාව හඳුන්වා දීලා නොමැති වීම. කොහොම වුණත් අද දවසේදී කාර් ඩ්‍රිෆ්ටින් පළමු වතාවට ලංකාවට හඳුන්වා දීම සිද්ධ කරනවා. අද ඔලිම්පික් තුලින් අපි හොයලා බලන්නේ ඒ පිළිබඳවයි. ලංකාව තුල ඩ්‍රිෆ්ටින් ප්‍රචලිත කිරීම සඳහා විශේෂයෙන්ම ලෝකෙම ඉන්න ඩ්‍රිෆ්ටින් චැම්පියන් කෙනෙක්ව ගෙන්නලා තියෙනවා. ඉතින් ඔහු තමයි අබ්දුල් ෆෙගාලි. ඉතින් අපි ඔහුගෙන් අහලා බලමු කොහොමද ලංකාවට මේ ඩ්‍රිෆ්ටින් ගැලපෙන්නේ කියන කාරණය පිළිබඳව. First of all, welcome you to Sri Lanka. Thank you, ma'am. Thank you very much. So, how exciting are you to introduce this event to Sri Lanka? Well, I'm always excited to be introducing our baby. The whole idea came back in 2008 between me and Red Bull, and a small event that doesn't cost a lot of money because, as we all know, motorsport is so expensive. I love that they wanted to introduce the CPD here, and I'm so happy to do that. Actually, this is a whole new experience to Sri Lanka. Do you think that it is suitable for kind of countries like Sri Lanka? Yes, because as I told you, it's not that expensive like any other drifting disciplines. I mean, you need like $100,000 to build the drifting car, while for the Red Bull Cup Drift you just need your car with some small modifications and you can do the drifting. This is a big example. I mean, the car that I'm going to be drifting today, it's from Sri Lanka here. It's not that highly expensive. Actually, we don't have much knowledge about the drifting, so what are the obstacles? You were talking about the obstacles. For Red Bull Cup Drift we have a special obstacles. We start with the donut. It's just easy to go and make a donut around an obstacle. After that we have the figure of eight, which is two donuts where you have to make the figure of eight between them. After that we have the number 11, okay? It's also where you have to flip the car and change directions from one side to the other. Now these are for the tight sections and for the slow speed drifting. Okay, so what will be the next step after this event? This way we can introduce the rules and regulations. That's what we're doing here for Sri Lanka. I mean, the drifters here will get the chance later to practice more and to be ready, because next year we will be back to organize the Red Bull Cup Drift. And as we all know, the winner of each all over the world tends to represent his country in the world final. So finally, do you see this as a good opportunity to Sri Lanka? Yes, definitely. That we have a drifting scene in Sri Lanka and then we can build on that. Usually it takes like 2 to 3 years, I mean, to start getting people to compete outside their country, and this is hopefully our plan to do in Sri Lanka. Okay, so thank you very much for joining, and can we have a drifting experience with you? Yes, definitely. This is a small part of what we do and I'm sure that you're gonna love it, and everyone who's watching will be looking forward for next year's Red Bull Cup. Definitely. අපි ගිහිල්ලා බලමු කොහමද drift කරන්න පුළුවන් කියලා. So it's a totally different setup. Yeah, definitely. සාමාන්‍ය වාහනයක් වගේ නෙමෙයි, හරිම වෙනස් setup එකක් තමයි තියෙන්නේ මේක ඇතුලේ. So that's the normal handbrake. Handbrake. That's the hydraulic handbrake. Hydraulic handbrake. You see the pump? අපි එන යන්න ලෑස්තිමු. Thank you so much. See you outside. See you outside. Thank you. Drift කරනවා වඩා අමාරු එක යාපත් ඉදගෙන යන එක. අතරම හමුදුම එක්ස්පීරියන්ස් එකක් first time. ඉතින් මම දැන් ඊට පස්සේ අපේ world champion ගේ ප්‍රධානත්වයෙන් අපේ ලාංකික drift කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලන්ට පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ අපි බලමු ඒගොල්ලෝ කොහොමද මෙයාගේ ප්‍රධානත්වයෙන් මෙයාගේ පුහුණුවෙන් පස්සේ drift කරන්න කියලා. ඩ්‍රිෆ්ටින් ලංකාවට අඳුන්වා දෙද්දී මේ පිටිපස්සේ වැඩිම තාක්ෂණික දැනුමක් තියෙන පුද්ගලයා තමයි අපි සම්බන්ධ කරගන්න සූදානම් වෙන්නේ. සබ්බි සලාම්. අපිට මුලින්ම කියන්නකෝ මේ ඩ්‍රිෆ්ටින් ලංකාවට ගැලපෙනවද මුලින්? අනිවාර්යෙන් ගැලපෙනවා. මේක කියන එන්ටර්ටේන්මන්ට් එක, ස්පෝර්ට් එකයි එන්ටර්ටේන්මන්ට් එකයි. ඉතින් ප්‍රොෆෙෂනල් රේසින් ගත්තොත් මේ ට්‍රැක් එක හැම වටේම බලන්න බෑ එක තැනකින්. මේ කාර් පාක් ඩ්‍රිෆ්ට් කියන්නේ එක තැනකින් හොඳටම view කරන්න පුළුවන්, action ගන්න පුළුවන්, හැම කැමරා ෂොට් එකකින් ගන්න පුළුවන්. එතකොට මේක ඇත්තටම මේ හොඳ දෙයක් ලංකාවට. මේ ලොකු ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා. එන්ටර්ටේන්මන්ට් පැත්තට හොඳ මේකක් තියෙනවා. අනිවාර්යෙන් හොඳයි. සාමාන්‍යයෙන් ඕනම ක්‍රීඩාවක් හඳුනා දෙද්දී ඒ වාසිය වාසිය දෙනවනේ. දැන් ඩ්‍රිෆ්ටින් කියන එක ලංකාවට හඳුනා දෙන්නේ අපිට දෙන වාසිය මොකක්ද?
ප්‍රොෆෙෂනල් රේසින් ගත්තොත් වාහනයක් ගන්න ඕනේ ඒ ක්ලාස් එකට ඒ කැටගරි එකට ඒ රූල්ස් ඇන් රෙගුලේෂන්. සෝ ඒක ගොඩක් අමාරුයි වාහනයක් හොයාගන්න වාහනයක ඒකට සෙට් කරන් ගොඩක් සල්ලි වීදම් කරන්න ඕනේ. ඒතොර මේකට අලුත් වාහනයක් ගන්න පුළුවන් පරණ වාහනයක් ගන්න පුළුවන් බේසික් මොඩිෆිකේෂන්ස් කරලා වැඩි සල්ලි වීදම් කරන්න නැතොත් ඇවිල්ලා සේෆ්ලි ෆන් එකක් කරන්න පුළුවන්. ලෝක සූර්යා මේ අවස්ථාවේ ධාවනය කරපු වාහනයත් මොඩිෆිකේෂන්ස් කරේ සබ්වේ. කොහොමද මේ මොනවද මොඩිෆිකේෂන්ස් මේ ඩ්‍රිෆ්ටින් කරනවා නම් කරන්න ඕනේ? ඒක තමයි. දැන් මොඩිෆිකේෂන්ස් ගත්තොත් පොඩි මොඩිෆිකේෂන්ස් ඉඳන් ලොකු මොඩිෆිකේෂන් තමයි යන්න පුළුවන්. දැන් මේ මේ කියන කාර් පාක් ඩ්‍රිෆ්ට් කියලා. හරිද? ඒක වෙන 50 by 50 පෙට්ටිය අතුලින් ඩ්‍රිෆ්ට් කරන්නේ. එතකොට වැඩිපුර ඕනේ ෆස්ට් ගියර් උයි සෙකන්ඩ් ගියර්. එතකොට ඇත්තටම හෝස් පවර් 150 කින් උඩින් තිබ්බොත් ඇති. රයිට්? දැන් අපි පිටරට තියෙන්නේ ටැන්ඩම් ඩ්‍රිෆ්ට් කියලා ලොකු ඩ්‍රිෆ්ට්. ඒ කියන්නේ 1000 හෝස් පවර් 1500 හෝස් පවර් ඒ වගේ ලොකු ගානවලට. ඒකට ගියා නම් ලොකු වීදමක් යනවා. දැන් මේකට ඇත්තටම මෙච්චර මොඩිෆිකේෂන් ඕනේ නැහැ. රියර් වීල් ඩ්‍රයිව් කාර් එකක් ඕනේ. රයිට්? ඒ කාර් එකට පිටිපස්ස ඩිෆරෙන්ෂියල් එක එක්කෝ LSD එකක් දාන්න ඕනේ එක්කෝ ඩිෆරෙන්ෂියල් එක වෙල් කරලා රෝද දෙකම එක විදියට කරගෙන හදන්න ඕනේ. ඒක පළවෙනි එක. දෙවෙනි එක හෑන්ඩ් බ්‍රේක් හයිඩ්‍රොලික් හෑන්ඩ් බ්‍රේක් එක නැත්තම් හොඳ කේබල් හෑන්ඩ් බ්‍රේක් හදලා ඒක පටන් ගන්න හොඳටම ඇත. අපේ රටෙන් තරඟකරුවන් පුහුණු කරනවා අපි දැක්කා. එතකොට අපේ තරඟකරුවන්ට මොකක්ද ඊළඟ තියෙන චැලෙන්ජ් එක? මේ අද ඇත්තටම ට්‍රේනින් කැම්ප් එකක් වගේ ක්ලිනික් එකක් රයිට්? මෙයා ඇවිල්ලා අබ්දෝ ඇවිල්ලා කට්ටියටම පොඩ්ඩක් කොහොමද ඉස්සරහට වෙන්නේ? ඒ කියන්නේ ඩ්‍රයිවිං එකකින් ටිප්ස් දීලා කොහොමද මේ හැන්ඩල් කරන්නේ කොහොමද එලවන්නේ මේ ටික පෙන්නලා වාහන සෙටප් උත් පොඩ්ඩක් ඒගොල්ලෝ කියනවා. ඊළඟ පාරට මොකද්ද ඒගොල්ලන්ගේ වාහනේ ඇඩ්වාන්ස් කරන්න ඕනේ නැත්නම් හදන්න ඕනේ ඊළඟ පාරට. දැන් අද පළවෙනි ඉවෙන්ට් එකට රයිට් අපේ එන්ට්‍රීස් 65ක් විතරක් ආවා. ඒකෙන් 30ක් කරන්න තිබ්බා ඒගොල්ලන්ගේ වාහන ටික ෆ්‍රන්ට් වීල් ඩ්‍රයිව් මේකට කම්පැටිබල් නැති එකක්. එතකොට අනිත් එක ටයිම් ෆ්‍රේම් උත් පොඩි නිසා අපි තෝරගත්ත අපිට පේන විදිහට වාහන ටික මේකට මැච් වෙන වාහන ටික තමයි තෝරගත්තේ. ඒකත් අද තියෙනවා වාහන 30ක් 35ක් ඇතුලේ. එතකොට පළවෙනි ඉවෙන්ට් එකට මේක මාර ලොකු එන්ට්‍රි ලිස්ට් එක. සබ්‍රි දැන් අපි නම් Need for Speed game එකේ නම් ඩ්‍රිෆ්ට් කරලා තියෙනවානේ පොඩි කාලේ. හැබැයි ඇත්තට අද තමයි ඩ්‍රිෆ්ටිං දකින්නේ. බලන් ඉන්න කෙනෙක් ආසාවෙන් ඉන්නවනම් ඩ්‍රිෆ්ටිං කරන්න කොහොමද සෙට් වෙන්න පුළුවන්? Right. So එතකොට Red Bull ඉස්සලාම Red Bull page එක follow කරන්න ඕනේ. Right. ඊට පස්සේ මේ media king මේක social media media papers එකකින් news එක එනවා. නැත්තම් මටත් contact කරගන්න පුළුවන්. අපි කොහොමද මේගොල්ලන්ට එක්කෝ මේ පදින්න නැත්තම් මේ race එක බලන්න අපි සෙට් කරලා දෙන්න පුළුවන්. බොහොම ස්තුතියි සබ්‍රි අවදස්සදී අපිට එක සම්බන්ධ වුණාට. ඉතින් ලංකාවට පළවෙනි වතාවට ලැබිච්ච අත්දැකීම නිසා තමයි drifting පිළිබඳව on topic තුලින් අද දවසේදී තොරතුරු ගෙන ආවේ. සමු ගන්නවා මේ රත්මලාන ගුවන්තොටුපළේ සිට.